එයාගේ හැසිරීම නම් how to use been. සමහර වෙලාවට අපි තව කෙනෙක් දිහා බලලා කියනවා එයා හැසිරෙන්නේ මෙන්න මේ වගේ කියලා. එහෙම නැත්නම් එයාගේ හැසිරීම හරි හොඳයි. එයා හැසිරෙන්නේ හරි හොඳ විදියට. එහෙමත් නැත්නම් එයා හැසිරෙන්නේ අන්තිම නරක විදියට. මෙන්න මේ වගේ කාගේ හරි චරිතයේ ස්වභාවයක් අපි කියන්න උත්සාහ කරනවනේ. අන්න ඒ වෙලාවට මේ වගේ එකක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අපේ ඔළුවට ලොකු ප්‍රශ්නයක් එනවා. මොකද හැසිරීම කිව්ව ගමන් අපේ ඔළුවට එන එකම වචනය behavior කියන වචනේ විතරයි. ඒකත් අපි හරියටම දන්නව නම් විතරයි. ඒත් ඉංග්‍රීසියෙන් මේ වගේ වාක්‍යයක් ගලපගන්නේ කොහොමද කියන එක ලොකු ප්‍රශ්නයක් අපිට. මේ වගේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියද්දී අපිට පාවිච්චි වෙන ප්‍රධානතම වචනයක් තමයි been කියන වචනය. BEING. ඉතින් මෙන්න මේ වචනය ගැන තමයි අද අපි මේ පාඩමෙන් කතා කරන්න යන්නේ. අපිට මේ been කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන් ප්‍රධාන තත්ත්වයන් දෙකක් යටතේදී. පළවෙනි අවස්ථාව තමයි කෙනෙක්ගේ හැසිරීම ගැන කියන්න, එහෙමත් නැත්නම් කෙනෙක් පේන ආකාරය ගැන කියන්න. මම උදාහරණ විදිහට කිව්වොත් එයාලා ගොඩක් දක්ෂ විදිහට හැසිරෙනවා. එහෙම නැත්නම් එයාලා ගොඩක් පෝසත් වගේ පේනවා. මෙන්න මේ හැසිරීම කියන වචනේ වෙනුවෙනුයි පේනවා කියන වචනේ වෙනුවෙනුයි අපිට පුළුවන් බීන් කියන වචනය යොදා ගන්න. එහෙමත් නැත්නම් නිසා කියන වචනේ වෙනුවෙනුත් අපිට මේ බීන් කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. මට හොඳ දරුවෙක් ඉන්න නිසා මම ගොඩක් සතුටින් ඉන්නවා. එහෙමත් නැත්නම් එයා විභාගයේ පාස් වෙලා නිසා ගොඩක් ප්‍රබෝධයකින් ඉන්නවා කියලා අපිට කියන්න පුළුවන්. මෙතනදී මේ නිසා කියන වචනේ වෙනුවෙන් බීන් කියන වචනේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී මේ බීන් කියන වචනය ගොඩාක් දුරට සමාන වෙනවා because කියන වචනය එක්ක. ඒක අපි ඉදිරියේදී කතා කරමු. අපි මුලින්ම මේ බීන් කියන වචනේ පාවිච්චි කරලා කෙනෙකුගේ හැසිරීම් රටාව ගැන කතා කරන්නේ කොහොමද කියලා ඉගෙන ගමු. මෙතනදී ඔයාලා ගොඩාක් සුපරීක්ෂාකාරී වෙන්න ඕනේ. මොකද බීන් කියන වචනේ පාවිච්චි කරලා අපිට කතා කරන්න පුළුවන් කෙනෙකුගේ ඒ මොහොතේ තියෙන හැසිරීම් රටාව ගැන විතරයි. එහෙම නැත්නම් සාමාන්‍ය ජීවිතයේදී දිවි පෙවතේදී ඒ කෙනාගේ තියෙන හැසිරීම් රටාව ගැන අපිට මෙතනදී කතා කරන්න බෑ. මම මේක උදාහරණ එක්ක පැහැදිලි කරන්නම්. She is clever. එක් තේරුම ඇය දක්ෂයි. She is being clever කියන්නේ ඇය දක්ෂ විදියට හැසිරෙනවා. දැන් she is clever කියන එක, ඒ කියන්නේ ඇය දක්ෂයි කියන එක අපි ගණිතයේ විෂයට යොදලා කතා කරමුකෝ. කවුරු හරි ගෑනු ළමයෙක් ගණන් විෂයට ගොඩාක් දක්ෂයි. ඔයා දන්නවා එයා ගණිත ගැටලුවක් දුන්නොත් හරියටම උත්තරේ දෙනවා. ගෙදරදි කරන් එන්න දෙන ගණිත ගැටලු ටික හරියටම විසඳගෙන එනවා. එතකොට අපි අහන ප්‍රශ්න වලට නිවැරදිව උත්තර දෙනවා. මේ හේතුන් මත ඇය ගණිතයේ විෂයට දක්ෂයි කියලා ප්‍රතිරූපයක් ඇය තුල තියෙනවා. එහෙනම් she is clever කියලා අපිට කියන්න පුළුවන්. ඇය දක්ෂයි කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි she is being clever කියන්නේ ගොඩක් වෙනස් දෙයක්. හිතන්න ඔයා ගුරුවරියක් කියලා ඔයා ගණන් ටෙස්ට් එකක් දෙනවා පන්තියේ ළමයින්ට. එතකොට ඔයා දකිනවා එක ළමයෙක් නිවැරදි පිළිතුරු ටික ඉක්මනට ලියාගෙන යනවා. හැබැයි ඔයා මීට කලින් ඒ ළමයාව මුණ ගැහිලා නැහැ. ඔයා දන්නේ නැහැ මීට කලින් මේ ළමයා හරියට ගණන් ගැටළු වලට උත්තර දෙනවද, ගණිතයට දක්ෂයිද නැද්ද මේ කිසිම දෙයක් ඔයා දන්නේ නැහැ. හැබැයි ඒ මොහොතේදී ඔයා දකිනවා මේ ළමයාගේ දක්ෂතාවයක්. ඒ කියන්නේ මේ ළමයා නිවැරදිව උත්තර ටික ලියනවා ඔයා දකිනවා. ඒ මොහොතේදී ඒ ළමයාගේ හැසිරීම් රටාව ගැන ඔයා කතා කරන්නේ. ඉතින් ඔයාට කියන්න පුළුවන් she is being clever. ඇය දක්ෂ විදියට හැසිරෙනවා කියලා ඔයාට කතා කරන්න පුළුවන්. මෙතනදී ඔයා being කියන වචනේ පාවිච්චි කරේ ඇයි? මොකද ඇයගේ ඒ ළමයාගේ දක්ෂතාවයේ හැසිරීම් රටාව ඒ මොහොතේදී තමයි ඔයා දකින්නේ සහ ඔයා කතා කරන්නේ. ඊළඟ උදාහරණය තමයි they are rich. own පෝසත්. ඔයා කලින් දැකලා තියෙනවා මේගොල්ලන්ට ගොඩක් සල්ලි තියෙනවා, ගෙවල් වාහන තියෙනවා, එතකොට හොඳ බිස්නස් එකක් තියෙනවා. කලින් ඉඳලම ඔයා දන්නවා own ගොඩක් පෝසත් කියලා. හැබැයි they are being rich කියලා කියන්නේ own පෝසත් වගේ පේනවා. පෝසත් විදිහට හැසිරෙනවා. කියන එක තමයි තේරුම. ඒ කියන්නේ හිතන්න මොකක් හරි පාටි එකකට ගියාම ඔයා දකින්නවා කවුරු හරි ෆැමිලි එකක් එනවා මේගොල්ලෝ ගොඩක් ලස්සනට ඇඳලා එනවා හොඳ වාහනයකින් තමයි බහින්නේ. ඉතින් ඔයාට හිතෙනවා මේගොල්ලෝ පෝසත් වගේ කියලා. they are being rich. අන්න ඒ වගේ වෙලාවට ඒ මොහොතේ ඔවුන්ගේ හැසිරීම් රටාව ගැන බලලානේ ඔයා මේ අදහස් ඉදිරිපත් කරන්නේ. එන්න ඒ මොහොතේ හැසිරීම් රටාව වෙනුවෙන් අපිට being කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්.
මගේ ඊළඟ උදාහරණය තමයි that boy is naughty. ඒ කියන්නේ කවුරු හරි පිරිමි ළමයෙක් ගැන අපි කතා කරනවා. ඒ පිරිමි ළමයා හරිම දඟයි. ඒ කියන්නේ කොයි වෙලේ බැලුවත් කාට හරි කරදර කරනවා, හැම වෙලේම නරක වචන කියනවා. එයා හැසිරෙන්නම ගොඩක් නෝටි විදියට, ගොඩක් නරක විදියට තමයි හැසිරෙන්නේ. මගේ ඊළඟ වාක්‍යය තමයි that boy is being naughty. ඒ පිරිමි ළමයා හැසිරෙන්නේ නරක විදියට. ඒ කියන්නේ කලින් එයා මේ විදියට නරක විදියට හැසිරෙනවද නැද්ද? සාමාන්‍ය ජීවිතයේදී එයා නරකයිද නැද්ද කියන එක ගැන ඔයාට කිසිම අවබෝධයක් නැහැ. හැබැයි මේ මොහොතේදී ඔයා දකින්නවා එක පිරිමි ළමයෙක් තවත් පිරිමි ළමයට ගහියෙන් ගහලා බනිනවා, නපුරු විදියට කතා කරනවා. ඉතින් ඒ මොහොතේදී ඒ සිද්ධියට අදාළව ඔයා කියනවා ඒ පිරිමි ළමයා හරිම නරක විදියට හැසිරෙන්නේ. that boy is being naughty කියලා කියනවා. මොකටද ඔයා මේ බීන් කියන වචනේ මෙතනදී පාවිච්චි කරේ? මොකද ඒ මොහොතේදී ඒ පිරිමි ළමයාගේ හැසිරීම රටාව ගැන තමයි ඔයා කතා කරන්නේ. ඊළඟට they are greedy. ඒගොල්ලෝ කෑදරයි. ඔයා දන්නවා ඒගොල්ලන්ට ඒ කියන්නේ කවුරු හරි පිරිසකට ඔයා කෑමක් දුන්නොත් තක්කලා කාලේ ඉවර කරනවා. තවත් ඉල්ලනවා. ගොඩක් කරදර කරනවා. ඒගොල්ලන්ගේ සාමාන්‍ය ජීවිතයේදී හැසිරීම රටාව තමයි ගොඩක් කෑදරයි කියන එක. හැබැයි they are being greedy කිව්වොත් එතනදී ඒ අවස්ථාව වෙනස් වෙනවා. ඔයා පාටියකදී කාට හරි පිරිසකට කෑම දෙනවා. එතනදී යාලා ඉක්මනට කෑම ටික කාගෙන ගිහලා තවත් ඉල්ලනවා. එන්න ඒ මොහොතේදී ඔවුන්ගේ හැසිරීම රටාව ගැන හිතලා ඔයා කියනවා they are being greedy. ඒගොල්ලෝ ගොඩක් පෙරේත විදියට තමයි, ගොඩක් කෑදර විදියට තමයි හැසිරෙන්නේ කියලා. දැන් මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕනේ දේ තමයි being කියන වචනේ පාවිච්චි කරලා අපිට තව කෙනෙක්ගේ හැසිරීම රටාව ගැන කතා කරන්න පුළුවන්. හැබැයි ඒ මොහොතේදී තියෙන හැසිරීම රටාව ගැන තමයි කතා කරන්න වෙන්නේ. ඊළඟට අපි කතා කරමු මේ නිසා කියන වචනය කොහොමද පාවිච්චි කරන්නේ බීන් කියන වචනය යොදාගෙන කියලා. මේක ගොඩක් දුරට because කියන වචනයත් එක්ක සමානකමක් තියෙනවා. ඒ කියන්නේ because කියන ඉංග්‍රීසි වචනයට අපි සිංහලෙන් දෙන තේරුම මොකක්ද? නිසා කියන වචනේනේ. ඉතින් මේ බීන් කියන වචනේ because කියන වචනේ ගොඩක් දුරට එක සමානයි. මේ නිසා කියන වචනය වෙනුවෙන් අපි බීන් කියන වචනය යොදා ගන්නවා නම් අනිවාර්යෙන් වාක්‍යයේ මුලට තමයි මේ බීන් කියන වචනය ගොඩාක් දුරට යෙදෙන්නේ. බලන්නකො මම උදාහරණ ටිකක් දීලා තියෙනවා. Being a teacher, I can teach for children. මම ගුරුවරියක් නිසා මට පුළුවන් ළමයින්ට උගන්වන්න. මට තව දෙයක් කියන්න ඕනේ. මේ being කියන වචනය අපිට පාවිච්චි කරන්න පුළුවන් වර්තමාන කාලයට, අතීත කාලයට, අනාගත කාලයට යන කාල වර්ග තුනටම. දැන් being a teacher I can teach for children කියන එක අයිති වෙන්නේ වර්තමාන කාලයටනේ. ගුරුවරියක් වීම නිසා මට ළමයින්ට උගන්වන්න පුළුවන්. I can teach for children කිව්වොත් ඒක අයිති වෙන්නේ වර්තමාන කාලයට. ඊළඟ උදාහරණය තමයි being late he couldn't watch the movie. පරක්කු වුණ නිසා යාට බැරි වුණා මූවී එක බලන්න. දැන් මේ වාක්‍යය අයිති වෙන්නේ අතීත කාලයට. he couldn't watch the movie. ඔහුට බැරි වුණා මූවී එක බලන්න. being late පරක්කු වීම නිසා. being the party they miss their children. පාටි එක නිසා ඔවුන්ට ඔවුන්ගේ දරුවන් මග ඇරුණා. being a mother of a doctor I am happy. අම්මා කෙනෙක් වීම නිසා දොස්තර කෙනෙක්ගේ මට ගොඩක් සතුටුයි. Being students you have to study. ශිෂ්‍යයන් නිසා ඔයාලට තියෙන්නේ පාඩම් කරන්න. අපිට මේ being කියන වචනය නිසා කියලා පාවිච්චි වෙන සිංහල වචනය වෙනුවෙනුත් පාවිච්චි කරන්න පුළුවන් කියන එක ගැන ඔයාලා මතකයක් තියාගන්න ඕනේ. මේ විදිහට අපේ Viral Beam YouTube channel එකෙන් අපි ඔයාලට ගොඩාක් ඉංග්‍රීසි පාඩම් ගැන අවබෝධයක් ලබා දෙනවා. ඒ වගේම අපි අලුතින් DVD එකක් නිර්මාණය කරලා තියෙනවා. spoken English skill එක දියුණු කරගන්න කොහොමද කියන එක ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන්න. ඒ කියන්නේ spoken English වැඩි දියුණු කරගන්න පුංචි රහස් කීපයක් කියලා දීලා ඒ වගේම ඊට අදාළ විශේෂිත වූ පාඩම් කීපයක් කියලා දීලා ඔයාලටම අධ්‍යයනය කරගන්න පුළුවන් වෙන විදිහේ විශේෂිත DVD එකක් අපි නිර්මාණය කරලා දීලා තියෙනවා. මේ DVD එක ගැන විස්තර බලා ගන්න ඔයාලා කැමති නම් මේ DVD එක මිලදී ගන්න ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් මේ තිරේ දිස්වන වීඩියෝ එක ක්ලික් කරලා ඒ ගැන අවශ්‍ය විස්තර ලබා ගන්න.
ඒ වගේම Viral Beam YouTube channel එකට ඔයාලා කැමති නම් මේකේ තියෙන වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම අපිව subscribe කරන්න.